මේ පවතින ආර්ථික ක්‍රමය තුළ සහ මේ ආර්ථික ක්‍රමයේ දිවෙන දිශාව දිහා බැලුවම පැහැදිලිව පේන දෙයක් තමයි සෑහෙන ප්‍රමාණයක් මෙතනින් හැලෙනවා. අපි ඒකට ඉංග්‍රීසියෙන් ග්ලෝබල් සවුත් කන්ට්‍රීස් කියනවා. දැන් ග්ලෝබල් සවුත් කන්ට්‍රීස් කියලා කියන්නේ ග්ලෝබල් මැජොරිටි කියලා. මොකද ලෝකේ බහුතරය ඇවිල්ලා දුප්පත් මිනිස්සු. එතකොට ලෝකේ බහුතරයක් අඟහරු ලෝකෙට යන්නේ නෑ කවදාවත්. ඒ කියන්නේ ලෝකේ ග්ලෝබල් සවුත් විතර නෑ, ග්ලෝබල් නෝත් වල ඉන්න මිනිස්සුන්ගේ තත් ප්‍රමාණයක් අනිවාර්යෙන්. අර කිව්වොත් ග්ලෝබල් සවුත් වල කට්ටිය තමයි. අනිවාර්යෙන්. ඒ කියන්නේ දැන් ඇමරිකාව කියන්නේ පොහොසත් රටක් නෙමෙයි ඇත්තටම. ඒකත් සෑහෙන දුප්පත් මිනිස්සු ඉන්න රටක්. සුදු මිනිස්සුත් ඉන්නවා, කළු මිනිස්සුත් ඉන්නවා. අනිත් වර්ණවල විශේෂයෙන් ඉමිග්‍රන්ට්ස් කියන සංක්‍රමණිකයනුත් ඉන්නවා. ලෝකෙ හැමතැනම ඉන්නවනේ මේ දුප්පත් කියන මිනිස්සු. එතකොට ඒගොල්ලෝ කවුරුත් මේ ඔය ඊලොන් මස්ක් අඟහරු ලෝකෙට යන්න හීනේ දැක්කට මේගොල්ලන් අරන් යන්නේ නෑ. ඉතින් ඒක තමයි ඒ ධනවාදී ලෝකය පිළිගන්නවා. කට්ටියක් ඉන්නවා හැලෙන්න ඕන කියලා. එතකොට ඒගොල්ලන්ගේ ක්‍රමය දිගටම ගෙනියන ගමන් අරගොල්ලන් ගැන අපි පුංචි මුක්කුවක් තියමු කියන අදහස තමයි ඇත්තටම සමාජ ආරක්ෂාව කියන්නේ.